KMD 1000 YouTube channel එකට ඔයගොල්ලෝ අදත් ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. අද ගෙනල්ලා තියෙනවා සිංහලෙන් හඩගපු 82 වෙනි මූවි එක. කාලෙකට සීතලයිලු. ඔයා මොන දෙයකින්ද අනේ සන්තෝෂ වෙන්නේ? දවස් 3කින් ඒ වතුර පාර මේ කඳුත් යට කරගෙන උඩට මතුවේයි. ඇහුණද? මුකුත් බෑ කියලානේ හිතන් ඉන්නේ. ඒත් මේ රැළේ වැදගත්ම කෙනා මමයි. මමයි මේ රැළ එකතු කළේ. කොහොමටවත් හිතුවේ නෑ ඔයා මේ වගේ කතාවක් දැන් කියයි කියලා. මේක හොඳට අහගන්නවා. නිකන් බොරුට හීන දකින්න මේ එපා. මගේ යාළුවා මුකටියා. මේ අනිත් යාළුවා උරුලෑවා. ඈ? ඇයි මාව උරුලෑව කළේ? මෙයාව කරන්න තිබ්බනේ. සිංහලෙන් හඩගපු ICH පළවෙනි මූවි එක බලන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ගිහිල්ලා බලන්න එන්න. මේ මූවි එක channel එකේ තියෙනවා. ICH දෙවෙනි මූවි එක පැත්තට ගියොත් පළවෙනි මූවි වගේම කිසිම කම්මැලිකමක් නැතුව මේ මූවි එක බලලා නිදහසේ රස විඳින්න පුළුවන්. කොහොමත් දැනට ඇවිල්ලා තියෙන සිංහලෙන් හඩගවලා තියෙන ICH series එක මාරම ෆනි. දෙවෙනි මූවි එකේදී මේ අමුතුම කණ්ඩායමට තවත් කට්ටිය එකතු වෙනවා. ඒක නිසා මේ කතාවත් කලින් කතාවට වැඩිය ආතල් එකේ බලන්න පුළුවන්. මං හිතනවා ඔයාලා මේ මූවි එකත් එකපාරක් හරි බලලා ඇති කියලා. මොකද මේක සිංහල හඩකවලත් ගොඩක් කල් වෙනවා. මේ මූවි සෙට් එක සිංහලෙන් හඩකවල තියෙන විදියට ආයෙ ආයෙත් බලන්න ආස හිතෙනවා. ඒක නිසාමයි මේ මූවිස් මං ඔයාලට අරගෙන එන්නේ. මූවි එක 2006 රිලීස් වෙලා තියෙන්නේ. IMDb එකේ 10න් 6.8ක් ලබාගෙන තියෙනවා. කතාව පැය එකහමාරක් විතර තියෙනවා. ෆැමිලි ඇඩ්වෙන්චර් කොමඩි ගණයට තමයි මේ කතාවත් යන්නේ. ඒ කියන්නේ පවුලේ හැමෝම එක්කම මේ මූවි එකත් ඔයාලට බලන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ලොකුවට හැමෝම බලන්න කැමති ICH movie එක ගැන තව වැඩිදුර විස්තර දැනගන්න කැමති නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එක සහ කමෙන්ට් සෙක්ෂන් එකේ කියවලා බලන්න. මේ වෙලාවේ තියෙන ලින්ක් 6666 කියන පාස්වර්ඩ් එක දීලා අන්ලොක් කරගන්න පුළුවන්. ඒ වගේම KMD 1000 YouTube channel එකේ මේ මූවිස් අරගෙන එනවට ඔයාලට කරන්න පුළුවන් ලොකුම හෙල්ප් එක තමයි වීඩියෝ එකට ලයික් එකක් දාන්න. සිංහලෙන් හඩකපු මූවිස් බලන්න කැමති ඔයාලගේ යාළුවන්ටත් මේ චැනල් එක ගැන කියන්න. ඒ වගේම ඔයාලට මොන හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම WhatsApp message එකක් දාන්න. පුළුවන් ඉක්මනටම රිප්ලයි එකක් දෙනවා මම. KMD 1000 Facebook page එකට, Facebook group එකට, ඒ වගේම WhatsApp group එකට, TikTok එක පැත්තෙත් ඇවිත් බලන්න ඔයා කැමති වේවි. එහෙමනම් තවත් දවසක මේ වගේ ලස්සන හොඳ මූවි එකක් ඉක්මනටම හම්බ වෙනකල් දැන් සමු ගන්නවා. මේ KMD 1000 YouTube channel එක මම KMD සහන සංඝ. ගිහින් එන්නම් හැමෝම හොඳින් ඉන්න. රස විඳිමු. සිඩ්..